ආයිබෝවන් සියලුම දෙනාට මගේ ගෙත්තම channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ ලස්සන බෑග් එක ගොතාගන්නේ කොහොමද කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. මේ වගේ වටිනා නිර්මාණ ඉදිරියටත් ගේනවා. මේ බෑග් එක ගොතන්න මුලින්ම මම chain 15ක් ගෙතුවා. ඔයාලට chain ගාන අඩු වැඩි කර ගැනීමෙන් බෑග් එකේ ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. මම අද භාවිතා කරන්නේ මිලිමීටර් 6 කටුව. චේන් 15ක් ගොතා ගන්න. මම දැන් පළවෙනි පේලිය ගොතන්න යන්නේ. පළවෙනි පේලිය ගොතන්නේ මෙන්න මේ දෙවෙනි චේන් එකේ බෑක් ලූප් එකෙන් තමයි පටන් ගන්නෙ. බෑක් ලූප් එකට අපි භාග 3කට පිරිවිල්ලක් ගොතා ගන්න ඕනි. මේ විදිහට. ඊළඟ චේන් එකට අපි ලිස්සා හැරීමකින් මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. දැන් නැවත ඊළඟ එකට භාග 3කට පිරිවිලි 1යි ඊළඟ එකට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්න ඕනේ. දැන් නැවතත් ඊළඟ එකට භාග 3කට පිරිවිලි 1යි ඊළඟ චේන් එක අපි ලිස්සා හැරීමකින් මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. මේ රටාවට තමයි මේ පේලිය අවසාන වෙනකම්ම ගොතාගන්නේ. භාග 3කට පිරිවිලි 1යි ලිස්සා හැරීම 1යි. භාග 3කට පිරිවිලි 1යි ලිස්සා හැරීම 1යි රටාවට ඒ පේලිය අවසාන වෙනකම්ම ගොතාගත්තා. දැන් අපි චේන් එකක් දාලා අනිත් පැත්ත හරවා ගන්න ඕනේ. අනිත් පැත්ත හරවාගෙන පළවෙනි පේලිය රටාවම තමයි මෙතෙන්ට භාග 3කට පිරිවිලි 1යි ඊළඟ එකට ලිස්සා හැරීමයි. ඊළඟ චේන් එකට භාග 3කට පිරිවිලි 1යි ඊළඟ එකට ලිස්සා හැරීමයි. මේ රටාවට මේ පේලිය අවසාන වෙනකම්ම ගොතා ගන්න. ගොතාගෙන චේන් එකක් දාලා අනිත් පැත්ත හරවාගෙන නැවතත් මේ රටාවම ගොතන්න. මේ විදිහට මම පේලි 14ක් ගොතනවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට පේලි ගොතා ගන්න. මේ තියෙන්නේ මම පේලි 14ක් ගොතාගෙන සම්පූර්ණ කරගත්ත කොටස. දැන් මම මෙතෙන්ට චේන් එකක් ගොතලා මේ විදිහට මේ සයිඩ් එකට එකකට එක ගානේ දෙපට පිරිවිලි ගොතාගෙන යනවා. මේ සයිඩ් එක අවසාන වෙනකම් එකකට එක ගානේ දෙපට පිරිවිලි ගොතන්න. එකකට එක ගානේ ඒ පේලියට දෙපට පිරිවිලි ගෙතුවා. දැන් මෙතන අවසානට මම එකම තැනට දෙපට පිරිවිලි දෙකක් ගොතනවා. ගොතලා නැවතත් මෙන්න මේ සයිඩ් එකට එකකට එක ගානේ දෙපට පිරිවිලි ගොතාගෙන යනවා. ගොතාගෙන ගිහින් මෙන්න මෙතෙන්ටත් එකම තැනට දෙපට පිරිවිලි දෙකක් ගොතන්න. නැවත එකකට එක ගානේ මේ සයිඩ් එකටත් ගොතාගෙන යන්න. ගොතලා නතර කරන්න. මෙතෙන්ට දෙකක් ගොතන්න එපා. මෙතෙන්ට එකයි ගොතන්නේ. දැන් මම මෙන්න මෙතනින් තමයි පටන් ගත්තේ. මේ වටේටම දෙපට පිරිවිලි ගෙතුවා. මේ සයිඩ් එකට ගොතන්නේ නැහැ. දැන් අවසාන එකටත් එක දෙපට පිරිවිල්ලක් ගොතනවා. ගොතලා මම මේ සයිඩ් එක ගොතන්නේ මෙන්න මේ තියෙන බෑක් ලූප් වලට. මෙන්න මේ තියෙන බෑක් ලූප් වලට එකකට එක ගානේ මම මේ සයිඩ් එකට මේ විදිහට දෙපට පිරිවිලි ගොතාගෙන යනවා. මේ සයිඩ් එක අවසාන වෙනකම්ම මෙන්න මේ විදිහට දෙපට පිරිවිලි ගොතා ගන්න. ඒ සයිඩ් එකේ අවසානය වෙනකම්ම මෙන්න මේ ඇතුල් පැත්තෙන් තමයි ගොතා ගත්තේ. දැන් මෙතෙන්ට අපි මෙන්න මේ විදිහට ඉස්සා හැරීමකින් මේක සම්බන්ධ කරලා අවසන් කරගන්න ඕනේ. දැන් අපි බලමු සයිඩ් කොටස් දෙක ගොතාගන්නේ කොහොමද කියලා. සයිඩ් කොටස් දෙක ගොතන්න මුලින්ම මම චේන් 5ක් ගොතා ගන්නවා. ඔයාලට චේන් 5ක් මදි නම් අවශ්‍ය ප්‍රමාණයට ගොතා ගන්න. ඊළඟට දෙවෙනි චේන් එකේ ඉඳලා එකකට එක ගානේ මේ විදිහට දෙපට පිරිවිලි ගොතා ගන්න ඕනේ. අවසාන වෙනකම්ම ගොතාගෙන චේන් එකක් ගොතලා අනිත් පැත්ත හරවගෙන නැවතත් දෙපට පිරිවිලි ගොතනවා. එකකට එක ගානේ.
ගොතලා චේන් එකක් ගොතලා අනිත් පැත්ත හරවා ගන්න. මේ විදිහට ඔයාලට අවශ්‍ය උස ප්‍රමාණය එනකන් දෙපැට පිරිවිලි ගොතන්න. මම පේලි 7යි ගොතන්නේ. අපි දැන් බලමු ගොතාගත්ත සයිඩ් කොටස බෑග් එකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මේ විදිහට බෑග් එක නමාගෙන මෙන්න මේ විදිහට සයිඩ් එකෙන් තියාගන්නවා. බෑග් එකේ තියාගෙන සයිඩ් කොටසේ තියෙන මෙන්න මේ ලූප් එකකින් කටුව දානවා. බෑග් කොටසේ මෙන්න මේ චේන් එකේ බෑක් ලූප් එකෙන් තමයි කටුව දාන්න ඕනේ. දාලා මේ ලූප් ඔක්කොම අතුරෙන් එළියට ඇදලා ගන්නවා. ඊළඟට සයිඩ් කොටසෙන් දානවා. බෑක් කොටසේ බෑක් ලූප් එකෙන් දානවා. මේ විදිහට මේ ලූප් ඔක්කොම අතරින් යාන් එක ඇදලා ගන්නවා. නැවත සයිඩ් එකෙන් දානවා. බෑග් එකෙන් දානවා. මේ ලූප් ඔක්කොම අතරින් මේ විදිහට යාන් එක ඇදලා ගන්නවා. මේ විදිහට අවසාන වෙනකම්ම ලිස්සා හැරීම් වලින් ඔයාලට පුළුවන් මේ සයිඩ් කොටස් දෙක සම්බන්ධ කරගන්න. මේ පැත්ත සම්බන්ධ කරගන්න. ඊළඟට අනිත් පැත්තත් මේ විදිහටම තමයි සම්බන්ධ කරගන්නේ. මම දැන් මේ පැත්තේ සයිඩ් කොටසත් බෑග් එකට තියලා ගොතා ගත්තා. මේ පැත්තත් ගොතා ගත්තා. දැන් ඔයාලට පුළුවන් මේකට ලොක් එකක් හැන්ඩල් එකක් වගේ දාලා මේ බෑග් එක සම්පූර්ණයෙන්ම වැඩ ඉවර කරගන්න. දැන් මම මේ බෑග් එක ගොතලා ඉවරයි. කාදුව විදිහට ගොතලා භාගයයි චේන් එකෙන් භාගයයි තමයි දාගත්තේ. මේ කාදුව ගොතන විදිය මම වීඩියෝ වල කියලා දීලා තියෙනවා බලන්න. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ ඉදිරියටත් කියලා දෙන්නම්. දිගට මාත් එක්ක රැඳිලා ඉන්න. මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම